කන්ටෙන්ට් ක්‍රියේෂන් වලදී බජට් එකට ලයිට්නින් කරමුද? ඉතින් මගේ වම් අතේ දැන් තියෙන්නේ LED light එක, දකුණු අතේ තියෙන RGB light. ඉතින් LED light එක මෙන්න මේ විදිහට ඔන් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මොන වගේ බ්‍රයිට්නස් ලෙවල් එකක්ද මේකේ තියෙන්නේ කියලා. බ්‍රයිට්නස් එක අවශ්‍ය විදිහට අඩු වැඩි කරගන්න, කූල් වෝම් නැචරල් වගේම මේකේ ලයිට් ඉෆෙක්ට් මේවා බ්ලින්ක් වෙන ස්පීඩ් එක පවා ඔයාලට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මගේ දකුණු අතේ තියෙන්නේ RGB light එක. ඉතින් මේකෙත් ඔයාලට ලයිට් වෝම් නැචරල් වගේම ඊට අමතරව ඔයාලට red colour, green colour, blue, තවත් බ්ලූ එකක්, ඒ වගේ කලර්ස් කිහිපයක්ම බලා ගන්න පුළුවන් විතරක් නෙමෙයි, මේකෙත් ඔයාලට RGB light effects බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට දැන් තේරෙන්නේ නැති මේවා ප්‍රමාණයෙන් පොඩි වුණාට ඔයාලගේ කන්ටෙන්ට් එක ක්‍රියේට් කරගන්න මොන වගේ විදිහට යූස් කරන්න පුළුවන්ද කියලා. Lights on. ඉතින් මේ LED lights ඔයාගේ මොබයිල් ෆෝන් එකට පහසුවෙන්ම මවුන්ට් කරගෙන මෙන්න මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාගේ මොබයිල් ෆෝන් එකට විතරක් නෙමෙයි, ඔයාගේ ප්‍රොෆෙෂනල් කැමරා එකට වුණත් මේකට හම්බෙන මෙන්න මේ ක්ලිප්ස් යූස් කරලා පහසුවෙන්ම මවුන්ට් කරගන්න පුළුවන්. ඉතින් I can mall app එකට හරි වෙබ් එකට හරි ගිහිල්ලා ඔයාට ඕන කරන දේවල් අදම ගෙදරට පරිස්සමට ගෙන්න ගන්න පුළුවන්.